may and might මේ and might භාවිතය ගැන පාඩමක් කරන්න කියලා ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලලා තිබුණා. මොකද ගොඩ දෙනෙක්ට මේක වෙන්වෙන්ව කොහොමද යොදාගන්නේ කියන එක ගැන හරි පැහැදීමක් නැහැ. ඉතින් අපි අද may and might ගැන තියෙන සියලුම දේවල් කතා කරමු. හරි. මුලින්ම කියන්න ඕන මේ may and might දෙකටම මේ forms දෙක විතරයි තියෙන්නේ. ඒ කියන්නේ I, we, you, she, he, it, they මේ මොනවා භාවිතා කරත් අපි කියන්නේ might හරි may හරි කියලා විතරයි. ඒ කියන්නේ singular වුණා කියලා. he, she, it කියන්නේ singular ඒකවචන එහෙම වුණා කියලා අපි mights කියලාවත් mates කියලාවත් s අකුරක් අන්තිමට දාන්නේ නැහැ. ඒ වගේම past tense එකේ කියලා mightn't, mayn't කියලා ed දාලවත් අපි කතා කරන්නේ නැහැ. හැම තිස්සෙම ඕනම අවස්ථාවකදී අපි දාන්නේ එක්කෝ might එහෙම නැත්නම් may. ඒ නිසා මේක හරිම ලේසි. She may join us for dinner tonight. She may join us for dinner tonight. අද රැට ඇය අපේ ඩිනර් එකට අපිත් එක්ක සම්බන්ධ වෙයි. අපිත් එක්ක join වෙයි. They may arrive earlier than expected. They may arrive earlier than expected. එයාලා අපි හිතුවටත් වඩා කලින් එන්න ඉඩ තියෙනවා. අන්න ඒ වගේ එතනදී she කියලා දැම්මත් they කියලා දැම්මත් may කියන එක මේම තමයි වෙනසක් වෙන්නේ නැහැ. We might see a movie this weekend. We might see a movie this weekend. අපි මේ weekend එකේ movie එකක් බලන්න ඉඩ තියෙනවා. It might be possible to finish the project by Friday. මොකද්ද කියන්නේ? Friday වෙද්දී project එක අවසන් කිරීමට පොඩි chance එකක් තියෙනවා. එතනදී it දැම්මත් we දැම්මත් might කියන එක mightම තමයි. අපි දැන් බලමු ඇයි මෙතන මේ දෙකේ වෙනසක් තියෙන්නේ. may might කියන එක ඔයාලට තේරෙනවා ඇති මේ දෙකම නිකන් එක වගේ කියලා. හැබැයි මේ දෙකේ වෙනසක් තියෙනවා. අපි දැන් බලමු මොකක්ද වෙනස කියලා. මෙන්න මේ ලයින් එක දිහා පොඩ්ඩක් බලන්න. මේ ලයින් එකේ දකුණු පැත්තේ කෙරවලේ 100% කියලා දැම්මොත් ඒ කියන්නේ වෙන්න පුළුවන් සම්භාවිතාව 100ට 100යි නං. දැන් උදාහරණයක් හැටියට දෙමව්පියෝ දරුවන්ට ආදරේ. ඒක 100%. Parents love their children. ඒක 100%. හැබැයි අපි කිව්වොත් parents hate their children කියලා ඒක 0%. එහෙම දෙමව්පියෝ දරුවන්ට වෛර කරන්නේ ඒක 0%. මේ වෙන්න තියෙන possibility එක chance එක 0%. එතකොට මේ might and may කියන එක භාවිතා කරන්නේ මෙන්න මේ මැද. මේ කියන එක භාවිතා කරද්දී ඒක අර 100% පැත්තට වැඩි. ඒ කියන්නේ වෙන්න පුළුවන් සම්භාවිතාව වැඩි. උදාහරණයක් හැටියට ඔයාගේ boyfriend හරි ඔයාගේ husband හරි ඔයාට තෑග්ගක් ගෙනත් දෙනවා. He may love you. ඔයාට ඒ තෑග්ග ගෙනත් දෙන්න ඇත්තේ ඔයාට ආදරේ හින්දා. He may love you. ඒ කියන්නේ ආදරේ තියෙනවා කියන පැත්තට බර වැඩි. හැබැයි ඔයාට හිත ගිය කෙනෙක් crush එකක් ඉන්නවා. එතකොට යාළුවා කියනවා he might love you. He might love you. එයා ඔයාට ආදරේ ඇති. He might love you. එතනදි කියවෙන්නේ ආදරේ වෙන්න පුළුවන් තියෙන chance එක අඩුයි. ඒ කියන්නේ බිඳුව පැත්තට තමයි යන්නේ he might love you කියද්දි. අන්න ඒ වගේ might and may කියලා භාවිතා කරද්දි may කියන්නේ possibility එක වැඩි, might කියන්නේ possibility එක අඩුයි. මෙතනදී හොඳට මතක තියාගන්න සාමාන්‍ය native speakersලා මේ දෙකම එක විදිහට භාවිතා කරනවා. he might love you කියන එකයි he may love you කියන එකයි එකම අදහස වෙන විදිහට භාවිතා කරනවා. හැබැයි ඔයාලට හරියටම මේක කියන්න ඕන නම් මෙන්න මේ විදිහට තමයි කියන්නේ. මෙතනදී ඔයාලා දැක්කද විශේෂ දෙයක්? සාමාන්‍ය he love you කියන්නේ නේද? he loves you කියලා නේද කියන්නේ? අන්න ඒක තමයි මම කිව්වේ ඔයාලා might හරි may හරි භාවිතා කරනවා නම් ඒක ඒක වචන උනත් බහු වචන උනත් අපි base form එකෙන් තියන්නේ he might love you එහෙම නැත්නම් he may love you. අපි මේ might may කියන එකේ වෙනස පැහැදිලි කරගන්න තව උදාහරණයක් බලමු. දැන් හිතන්න ඔයාගේ යාළුවෝ දෙන්නෙක් ඉන්නවා. ඒ දෙන්නා girlfriend and boyfriend. හැබැයි නිතරම argue කරගන්නවා, එකට එක කියා ගන්නවා, බැන ගන්නවා අන්න ඒ වගේ. එතකොට ඔයාට හිතෙන්න පුළුවන් මේ දෙන්න break up වෙන්නයි යන්නේ කියලා. එතකොට මෙන්න මෙතනදී කොහොමද කියන්නේ? They may break up soon. They may break up soon. මේ කියලා දැම්මේ එයාලා break up වෙන්න තියෙන chance එක වැඩි. They may break up soon. එතනදී they might කියනවට වඩා ගැලපෙන්නේ they may කියන එක. හරි.
දැන් එළියේ අහස වලාකුළු වලින් වැහිලා කළු වෙලා නිකන් අඳුරු පාටට තියෙනවා. එතනදී අපි කියන්නේ it may rain soon. it may rain soon. හැබැයි එහෙම කළු වෙලා නැහැ. හැබැයි ඈතින් පේනවා කළු වලාකුළක් තියෙනවා ටිකක් හුලඟක් ටිකක් තදින් හමනවා. එතකොට ඔයාලට කියන්න පුළුවන් it might rain in the afternoon. it might rain in the afternoon. අන්න ඒ කියන්නේ වහින්න තියෙන chance එක අඩුයි. හැබැයි possibility එකක් තියෙනවා. කළු වෙලා තියෙද්දි it may rain soon. දැන් නම් වහින්න තියෙන chance එක ගොඩක්ම වැඩි. දැන් ඔයාලට තේරෙනවා ඇති මෙන්න මේ may and might දෙකේ වෙනස. දැන් අපි මේ කතා කරේ ගොඩක් ඉස්සරහට වෙන්න තියෙන දේවල් ගැන. හැබැයි අපිට අතීතයේදී වුණු දේවල් ගැනත් කියන්න may and might භාවිතා කරන්න පුළුවන්. අපි උදාහරණ බලමු. දැන් ඔයාලා යාළුවෝ සෙට් එක මීට් වෙන්න හිටියා. යාළුවෝ කීප දෙනෙක් ඇවිල්ලා තියෙනවා එක යාළුවෙක් ඇවිල්ලා නැහැ. ඉතින් යාළුවෙක් ඇවිල්ලා අහනවා කොබන් කසුන් කියලා. කසුන් එන්න හිටියේ ට්‍රේන් එකේ. ඉතින් chance එකක් තියෙනවා එයාට ට්‍රේන් එක මිස් වෙන්න ඇති කියලා. කොහොමද ඔක කියන්නේ? He may have missed the train. He may have missed the train. එයාට ට්‍රේන් එක මිස් වෙන්න ඇති. එහෙම නැති වුණා නම් මේ වෙද්දි ඇවිල්ලා. මෙන්න මේ වාක්‍යයේ ඔයාලට ඉගෙන ගන්න කාරණා කීපයක්ම තියෙනවා. එකක් තමයි අපි මේ might එක has කියලා එකක් පාවිච්චි කරන්නේ නැහැ. ඕනම අවස්ථාවකදී ඒක වචන වුණත්, he වුණත්, she වුණත්, it වුණත්, they වුණත්, we වුණත්, I වුණත් මොකක් වුණත් අපි යොදාගන්නේ have කියන එක. has කියන එක භාවිතා කරන්නේ නැහැ. දැන් බලන්න මෙතන he have කියලා තමයි දාලා තියෙන්නේ. he නම් හරිනම් අපි දාන්න ඕන has කියලානේ. might make භාවිතා කරද්දී he have කියලා තමයි දාන්නේ. ඉතින් මේක වැදගත් point එකක්. ඒ වගේම මෙතනදී අපි භාවිතා කරන verb එක වෙන්න ඕන past participle verb එක. missed, miss නෙමෙයි missed past participle verb එක. හරි. ඒ වගේම අපි කලින් කතා කරා වගේ මෙයාට ට්‍රේන් එකේ එන්න හිටපු කෙනාට ට්‍රේන් එක මිස් වෙන්න ගොඩාක් chance එක තියෙන නිසා තමයි අපි he may have කියලා දැම්මේ. may කියන එක දැම්මේ. දැන් කෙනෙක්ට හිතන්න පුළුවන් දැන් එයාට ට්‍රේන් එක මිස් වුණු හින්දා එයා බස් එකේ එනවා ඇති කියලා. කියන්නේ බස් එකක් ගන්න ඇති. ඒ කියන්නේ බස් එකක් ගන්න තියෙන chance එකක් තියෙනවා. හැබැයි ඔයාලට sure නෑ. හරි. එතනදී අපිට කියන්න පුළුවන් he might have taken a bus. he might have taken a bus. ගන්න ඇති. හැබැයි possibility එක අර නැති වෙන්න තියෙන chance එක පැත්තට වැඩි. එයා සමහර විට ඊළඟ train එකේ ඉන්න ඉඩ තියෙනවනේ. හැබැයි අපිට කියන්න පුළුවන් he might have taken a bus. එයාට ඉක්මනට එන්න ඕන නිසා බස් එක ගන්න ඇති. අන්න ඒ වගේ කියන්න පුළුවන්. මෙතනදී තව දෙයක් ඔයාලට කියන්න ඕන. ඒක තමයි native speakersලා මේ might have, may have කියන එක ගොඩාක් කෙටි කරලා තමයි කියන්නේ might have, may have, might have, may have. අන්න එහෙම තමයි කියන්නේ. he may have missed the train. he may have missed the train. may of කියලා තමයි ඇහෙන්නේ. he might have taken a bus. he might have taken a bus. might of කියලා තමයි ඇහෙන්නේ. හැබැයි may of වත් might of වත් නෙමෙයි. ඒක කෙටි කරලා කියන්නේ may have missed the train. might have taken a bus. මම හිතනවා ඒ කොටසත් ඔයාලට හොඳට තේරෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් මේ පාඩම් කරන විදිහ හොඳයි කියලා හිතෙනවා subscribe කරලා තියාගන්න. ඒ වගේම like එකක් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ may and might ගැන තව ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ඒ කියන්නේ permission එකක් ගද්දී ඒ වගේම wish එකක් කරද්දී අපි මේ may and might යොදා ගන්නවා. ඉතින් ඒක කරන්න මේ පාඩම දැන් දිග වැඩි කියලා මට හිතෙනවා. මේ වගේම ඔයාලා පටල ගන්න තැනක් තමයි would and should. අන්න ඒ ගැන පාඩම් මාලාවක් අපි කරලා තියෙනවා. ඒකත් දැන් මම බලන්න. ඉතින් ඊළඟ පාඩමෙන් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.